राज्य आंतर ने कार्यक्षम करना दें तम से लट वेडकंड गीपुहम मट मतकाय अर पंदे कोलेगण कोल पोलिमीडून हाल कि लोपहगंड रंडी पोलिमीन उपन साहतिकंड रंडी पोलिमीन प्रादेशिक अवस्थ गणना खरीलैन इक मुखद अपेरटे तामे पेरणी राज्य आंतर लोकमेव विशाल ताक्षणिक दिवन लीन अभी विशाल व्यापृति अपटंगण्डवा लंकाव डिजिटल करने की व्यापृति गोडदेवल गेदर इंदगन समारे फोन गिवन पुल विधियट अभी कटयत कर अश्वसुम दीमनाव तमंग फोन कटे फोन दीला कटिंग अणुदीन करेम कार्यक्षमता खदनो मम दवा पौगे दवास इंदिया गीपुहम इंदिया वडे कडे वडे विकुना क्यू आर को हेमा लोके अभी पंद गण पोलिमी किलो हाल किलो पहागंड पोलिमी लेद इडमट उप खदागंड पोलिमी नौक विनस्करण विनस्कर लिता किटकाल कतुता कार्यक्षम राज्य सेव्या पुरवेश करदर नवन हिरीयर नवन राज्य सेव्या निर्माण कर मेविलावे लंकावीन ये शेस्त्रीन प्रबलतम प्रधानतम विद्वता स्वेच्छावीन ओ लबागन्ना अति विशाल वेटुप अत्तरला लंकावटे नवा स्वेच्छावीन वेडे करन्न मे वेडे बारगन्न एहेमा जनता वेन्नी अपेन अहुवा कौद इन्न केला अपि पेन्नन्न कौद मे रट हदन्न केला वेडे करन्न इलंग इलंगत्मेट नीति विधान आधिपत्य हूरकल समय एक महानी दम अल आप विधिमत्कर्ण मतक दिया अरे अरुण वहपु फैल विशाल प्रमाण मादान दिवृत कलाबिन समार नीति पद्य पारमें तिहरवेलातीनो समहरव अपराध परीक्षण दिपारमें तिहरवेलातीनो समहरव अपराध परीक्षण दिपारमी फैल विवृत कर्ल वत्ने वृत करलादाल वेड कटित करेड कटित करलधारी अभी पत्कर अभी अतगा अभी बलंडे अन्न एक अपे वेडे निवि एक निलधारी वेडि अपे वेडे तमाय ए वेडे किरीम सदा निलधारी सहाय देने उपदेश देने अदाल निलधारी पत्करने मैं अपराध पिलम परक्षण कर लंकाविन्न श्रेष्ठतम निलधारी दक्षतम निलधारी अभी दें क्रमाकूल पत्कर परीक्षण आरंभ कर कलबल विंडिपा अभी मेक सामान्य दटे दूषित एलिम का प्रदर्शनात्मक दिदास पाल फैल का करयन अल्लास कोम फैल का बार दिन इनक वोस कट कदेन अल्लास कोमसमट गीपना वोस कट कदे निकन दिपे नाट्य अक्वागे नाट्य प्रदर्शनात्मक वेड किसी अक्ने क्रमाकूल पीवर इं पीवर परीक्ष एनसाट बाधन विशाल बलापुर दूषित अंत दंड अंदेना दूषण तरकर एक जाति जन बल आलंग महामेवर पश्य अभी कैबिनेट मंडले हदन एक अनिवार विशिपहट वडा अडू कैबिनेट मंडले विशिपहट वडा अडू कैबिनेट मंडले हदन एक अनुरूपी नियोजमात दूर संख्या पत्करण इट से क्रमाकूल मेरा गुडन गीम सदा सलस्मृति अत्करण इतक जनता बलागन अपे सलसुमति बिनो विश्रामिके अंगे दीमनाव कृपया तुंदा की वेडिकर अपे इलेबन आयवे लेखनिधि राज्य सेवक वेटु अन्नी वारे वेडकर वेडिकर मतक तियागन इवागेम दिलुदु जनता विन लबा देन सहनाधार अपे वेडिकरण अपे पोर सहनाधार दंट वीवगाव सदा दिन तव शेस्त्र सदा लबा दिन अपी अवधानी करनु इवागेम दीवरी सदा दनट मत अपी इंधन सहनाधार लबा दिन कटित कर लिबिन मे आदि शेस्त्र गणनावक अभी वेडकर्मीन इतने नतर नोवि मेरट गोडनगीम सद अवश्युन रट गोडन गणते जनता बलागण्णु इट पश्य रट गोडनगीम सद अवश्यविन सलसुमटिक दियत्कर्ण अभी अपे रट कुशकर्मांति यन्न पुलवांग इयल्लम ताक्षण सहित कुशकर्मांत बट परिवर्तन करणवा
ගොවි ජනතාව දුප්පත් භාවයෙන් ගලව ගන්න අපේ කුඩා තේවතු හිමිය කුඩා කුරුඳු වගාවක් කරන කෙනා ඒක තමන්ගේ ආදායමට ප්‍රමාණවත් වෙන තරමේ දියුණු කර්මාන්ත බවට පරිවර්තන කරන්න අපි සලසුම් බදලා තිබෙනවා අපේ දීවර කර්මාන්ත තව ඉස්සරහට ගෙනියනවා අපි IT ශාස්ත්‍රයේ විශාල සලසුම් ප්‍රමාණයක් අපි සකස් කරලා තිබෙනවා 2025 වෙනකොට ලංකාවට එතෙක් අවුරුද්දකට ආපු වැඩිම සංචාරකයන් ප්‍රමාණය ගෙන ආණ්ඩු බවට ජාතික ජන බලවේග ආණ්ඩුව අපිපත් වෙනවා වැඩිම සංචාරකයන් ඉන්නේ අපි දන්න විදේශගත ශ්‍රී ලාංකිකයන් අපි කරේ විශ්වාසය තබල විශාල ප්‍රමාණකේ මුදල් ලැබන්න පටන් අරගෙන තිබෙනවා ඔවුන්ගේ සහාය ඉදිරියටත් අපි අපේක්ෂා කරනවා මෙරට ගොඩනගන්න හැම කෙනාගේම දායකත්වය අපි අපේක්ෂා කරමින් තිබෙනවා අපි අපේ රට කර්මාන්ත කරුවන් ව්‍යාපාරිකයන් එක්ක සාකච්ඡා කරමින් තිබෙනවා ඔවුන්ගේ කර්මාන්ත දියුණු කරන්න ඔවුන්ගේ ව්‍යාපාර දියුණු කරන්න ඔවුන්ට අපෙන් ලබා දෙන සහාය මොනවද ඒ අපි සියලු සහාය ලබා දෙනවා අපේ රටේ අධ්‍යාපනඥයන් එකතු කරලා අපේ රටේ අධ්‍යාපන ශාස්ත්‍රයේ වෙන්න ඕන නව පරිවර්තනයක් ගැන අපි කල්පනා කරනවා විශේෂයෙන්ම අපේ රටේ පාසල් පද්ධතිය කඩා වැටලා තිබෙනවා විශාල පාසල් ප්‍රමාණයක ළමයි නැහැ පාසල් තියෙන ආසන්න වශයෙන් ගත්තොත් 118ක් විතර ළමයි 50ට අඩුයි ඉස්කෝල 118ක් ළමයි 50ට අඩුයි දී ඉස්කෝල තියෙන ළමයි නැතුව ළමයි ඉන්නව ඉස්කෝල නැතුව දෙකම වෙන්න බෑනේ එක්ක ළමයි ඉන්න ඕන ඉස්කෝල නැතුව පිළිගන්න එතන ඉස්කෝල තියෙන්න ඕන ළමයි නැතුව ඒකත් පිළිගන්න පුළුවන් අපේ රටේ මොකද වෙලා තියෙන්නේ ඉස්කෝල තියෙන ළමයිනේ ළමයි ඉන්නව ඉස්කෝලනේ ඒයි මේ පාසල් පද්ධතිය කඩා වැටලා තිබෙන්නේ තමන්ගේ ආසන්නම පාසල පිළිබඳ දෙමව්පියන්ගේ විශ්වාසය බිඳ වැටලා තියෙන්නේ ක්‍රීඩා පිටියක් නැති පාසල් විද්‍යාගාරයක් නැති පාසල් ළමන් අතර සාමික ක්‍රීඩා තරගයක් කරන්න බැරි පාසල් ළමයි 50ට වඩා අඩු එකිනෙකට සාමික ක්‍රියාකාරමක් කරන්න බැරි පාසල් එකට ළමයිට ට්‍රිප් එකක් යන්න බැරි පාසල් මේ පාසල් වල ළමයි දාන්නේ නේ එහෙනම් මොකද වෙන්නේ හැම අම්මම කල්පනා කරන හොඳ පාසල තමයි දරුවා දාන්නේ ඉතින් පාසල් විශාල පද්ධතියක් කඩා වැටලා තිබෙනවා අපි මේ පිළිබඳ විධිමත් සමීක්ෂණයක් කරනවා පාසලෙන් පාසල අපි පහුගිය අධ්‍යාපන අධ්‍යාපන අමාත්‍යංශයේ නිලධාරීන් එක්ක සාකච්ඡා කරා පාසලෙන් පාසලට ගිහිල්ලා හැම පාසලක ඇති විතිමන තත්ත්ව පිළිබඳ බලනවා බලලා ඒ පාසල දියුණු කරන්නේ කොහොමද ඒකට අවශ්‍ය පාසක මොනවද කියලා අපි සැලසුම් මදලා දියුණු පාසල් පද්ධතියක් අපි නිර්මාණය කිරීමේ වගකීම බාර අරගෙන තිබෙනවා දරුවන්ට අධ්‍යාපනය ඒ නිසා මොකද මේ කරමින් තිබෙන්නේ මේ කරමින් තිබෙන්නේ අන් කවරක්වත් වෙවේ ලංකාවේ පළමු වතාවට රට ගොඩනගන පළමු වතාවට ජනතාවගේ ප්‍රශ්න විසඳලා ආණ්ඩුවක් මෙතර කල් ආණ්ඩු හදුවා තමයි හැබැයි ආන හැම ආණ්ඩුකම උනේ රට කඩා වැටුණා ඒගොල්ලෝ දිනුනා ජනතාව දුප්පත් වුණා පාලකයා පෝසත් වුණා ඕක තමයි දශක ගණනාවක් අපේ ආණ්ඩු ආණ්ඩුවලින් වෙච්ච ප්‍රතිඵලය අපි අද හදලා තියෙන ආණ්ඩුවක් රට ගොඩනගන ජනතාව බලා ගන්න ජනතාවගේ ජීවිතේ උසස් කරන ආණ්ඩුවක් විතර කට්ටිය කියනවා වැඩි කල් යන්නේ නැලු මොකද කියන්නේ මොකද කියන්නේ මතක තියා ගන්න ජාතික ජන බලවේගයේ ආණ්ඩුව ආපහු හැරෙන්නේ නැහැ මේ රට හදලා මිසක කියලා මතක තියා ගන්න ඒගලන්ට ඒගලන්ට ඔව දුකට කියන කතානි ඔව දැන් අපි කොච්චර ඇහුවද 100% කොහොමද දිනන්නේ කියලා කිව්වා අපි කිව්වා දිනන විදිය ඊට පස්සේ කිව්වා දිනුවට පස්සේ ආණ්ඩුව ගෙනියන්න කොහොම තුන් දෙනානි ඉන්නේ කියලා අපි තා හොඳින් පෙන්නලා තියෙනවා තුන් දෙනෙක්ගේ ආණ්ඩුව කරන්නේ කොහොමද කියලා ඊළඟ අපෙන් ඇහුවා දිනුවට පස්සේ ජාත්‍යන්තර සබත්තා නැතුව යන්නේ ශක්තිමත් ජාත්‍යන්තර සබත්තා තිබෙන බව අපි තහවුරු කරලා තිබෙනවා ඊට පස්සේ අපෙන් ඇහුවා දිනුවට පස්සේ ආර්ථිකය කරන්න කවුද කියලා අපි පෙන්눔 කරලා තියෙනවා ඒ නිසා හැම වෙලාවෙම මේගොල්ලෝ මොකද කරේ හැම වෙලාවෙම මේගොල්ලෝ හිත හදාගන්න දේවල් කිව්ව දුකට දැනු කියන්න පටන් අරන් තියෙන දුකට මාස 3යි 6යි පහු අපි කියන්නේ මතක තියාගන්න මේ ආණ්ඩුව තමයි මේ රට ගොඩනගන ආණ්ඩුව මේ ආණ්ඩුව තමයි ජනතාවගේ ජීවිත උසස් කරන ආණ්ඩුව අන්න ඒක සඳහා අපිට පාර්ලිමේන්තුවේ ශක්තිමත් බලයක් අවශ්‍යයි පාර්ලිමේන්තුවේ හොඳ බලයක් ඕන හෙල්ලෙන්නේ නැති ආණ්ඩුවක් හදාගන්න ඕන හරි පාර්ලිමේන්තුව පිරිසිදු කරන්න ඕන එකිනෙකාට රටට වැඩදායි වැඩ කරනකොට කකුලෙන් අදින්න දෙන්නේ නැති පාර්ලිමේන්තුවක් හදාගන්න ඕන අන්නේ පාර්ලිමේන්තුව හදන්න නම් මොකද කරන්න ඕන නොවැම්බර් මාසේ 14 වෙනිදා මාලිමාවෙන්
වැඩිම පිරිස පාර්ලිමේන්තුවට යවන්න තීන්දුවක් ගන්න ඕන තමයි මාසෙක. ලෑස්තිද? ප්‍රශ්නේ තියෙන්නේ මේසරේ ඡන්දෙ ටිකක් කම්මැලිනේ. පොඩි කම්මැලි ඡන්දයක් තියෙනවා. ඇයි? වෙනදා මෙහෙමනේ වෙන ඡන්ද මතකද? ඈ කොඩිවැල් ගිනි තියෙනවා, කාර්යාල ගිනි තියෙනවා, අනේකට පහර දෙනවා නේද? වාහන රථ පෙළපාලි දුවනවා දැන් තියෙනවද එහෙමව? මේවා තමයි ඡන්ද කියන්නේ. මේ මේගොල්ල මෙච්චර කාලයක් ඡන්ද නෙවෙයි කරේ. මෙච්චර කාල කරමු ඡන්ද නෙවෙයි ඡන්ඩි. ගම්වලට එනවා සමෘද්ධිය කපනවා කියනවා. කිව්වෙ නැත්ද? ගම්වලට එනවා නේද? තර්ජනය කරනවා. ආණ්ඩු යාන්ත්‍රණය උපයෝග කරගන්නවා. ආණ්ඩු කට්ටියවිල හාල් බෙදන්න පටන් ගන්නවා. ආණ්ඩු කට්ටියවිල ඇප්ලිකේෂන් බෙදන්න පටන් ගන්නවා. ආණ්ඩු කට්ටියවිල තහඩු බෙදන්න පටන් ගන්නවා. අද ඒවා මුකුත් තියනවද? නෑ. මේවා තමයි ඡන්ද. ජාතික ජනබලවේගයේ ආණ්ඩුව තමයි ලංකාවේ පළමු වතාවට නිදාස් මැතිවරණයක් මේ රට තහවුරු කරලා තියෙනවා. ඒවා ජයග්‍රහණ. ඔය පිට රට ඉන්න තමුන්වංශලගේ දුවදරු කතා කරලා කියනවනේ මේ දවස්වල අපේ රටේ ඡන්දේ ඡන්දයක් තියෙන බව පේන්නෙත් නෑ. අපේ රට තේමනේ හොඳයිනේ. හොඳ නැද්ද? අපිට උන ගහ ගන්න ඡන්දද? කාර්යාල ගිනි තියා ගන්න ඡන්දද? කොඩිවැල් ගිනි තියා ගන්න ඡන්දද? ආණ්ඩු බලය උපයෝග කරගෙන මරකම් කරන ඡන්දද? අපිට ඕන වාහන පෙළපාලි යන ඡන්දද? නෑ. අපිට ඕන ජනතාව ගාවට ගිහලා නිදහසේ අදහස කියලා ඒ ජනතාවගේ මතය දිනා ගන්න ඡන්ද. අන්න එහෙම ඡන්දයක් ජාතික ජනබලවේගයේ අපි මේ රටට ආරම් දීලා තියෙන පළමු වතාවට. මේවා පළමු වතාවට මේ රටේ සිද්ධ වෙන්නේ. මේව තමයි වෙනස්කම්. මෙහෙම තමයි වෙනස්කම් සිද්ධ වෙන්නේ. හැම අවස්ථාවකම රටට අලුත් වෙනස්කම්. අපි වැඩ බාර ගන්නවා රටට අලුත් වෙනස්කම්. අපි කැබිනට් මණ්ඩලයක් හදනවා රටට අලුත් වෙනස්කම්. අපි වැඩ කරනවා රටට අලුත් වෙනස්කම්. අපි ඡන්ද කරනවා රටට අලුත් වෙනස්කමක්. මෙහෙම තමයි රටක් වෙනස් වෙන්නේ. එනිසා මේ කෙටි කාලය ඇතුළත මේ රට සුබදායි දිශාවට අපි වෙනස් කරලා තිබෙනවා. මේ අවුරුදු අපේ බලයේ ඇති බලයේ තියෙන කාලය ඇතුළත සහතික වශයෙන් මේ රට හොඳ දිශාවට වෙනස් කරන රාජ්‍ය බවට පරිවර්තනය කරනවා. ඒ වෙනුවෙන් අපි හැමදෙනාම එකතු වෙමු, පෙරට එමු, ඉදිරියට එමු කියලා ආරාධනා කරමින් මම නතර වෙනවා. භූමි ස්තුති හැමදෙනාට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි, ඔබව ආමන්ත්‍රණය කළ ජාතික ජනබලවේගයේ නායක ජනාධිපති අනුර දිසානායක සහෝදරයාට සහෝදරාත්මක ස්තුතිය පිරිනමමින් මෙම ඓතිහාසික මහා රැලියේ වැඩ කටයුතු සමාප්ත කරමින් ස්තුති කතාව සිදු කරන්නටයි බලාපොරොත්තු වන්නේ. ඒ අනුව ජාතික ජනබලවේගයේ ගාල්ල දිස්ත්‍රික් කණ්ඩායමේ ගෞරවනීය ආරාධනය පිළිගනිමින් මෙහි වැඩමව වදාළ ගෞරවනීය මහා